ටෙක් හකම් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් අරන් එලා තියෙන්නේ ටූත් බ්‍රෂ් එකක්. ඒත් මේක සාමාන්‍ය ටූත් බ්‍රෂ් එකක් නන් නෙවෙයි. ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂ් එකක්. අද වීඩියෝ එකෙන් අපි අන්බොක්ස් කරමු Xiaomi Mijia T100 ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂ් එක. සුපුරුදු විදිහට අන්බොක්සිං එකෙන් අපි මේ වීඩියෝ එක පටන් ගමු. මේ ටූත් බ්‍රෂ් එක අපිට ලැබෙන්නේ ලානිල් පාට බොක්ස් එකක තමයි. බොක්ස් එකේ ඉදිරිපස Mijia ලොගෝ එක, ඩිවයිස් එකේ පින්තූරයක්, ඒක මිලදී ගත පාටින්ම බලා ගන්න පුළුවන්. මම මිලදීගෙන තියෙන්නේ මේ ටූත් බ්‍රෂ් එකේ වයිට් කලර් එක. ඊට අමතරව බ්ලූ සහ පින්ක් කියලා තවත් පාට දෙකකින් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. බොහෝ දුරට ලංකාවේදී මේ මොඩල් එක සුදු පාටින් විතරයි මිලදී ගැනීම හැකියාව ලැබෙන්නේ. අවශ්‍යයි නම් AliExpress වගේ සයිට් එකක් හරහා අනිත් පාට දෙකත් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. බොක්ස් එකේ සයිඩ්ස් වල මේ ඩිවයිස් එකේ සමහර highlighted features ගැන සඳහන් වෙනවා. දැන් අපි සීල් කට් කරලා බොක්ස් එක අන්බොක්ස් කරගමු. බොක්ස් එකේ මුලින්ම අපිට ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂ් එක සඳහා බ්‍රෂ් හෙඩ් එක බලා ගන්න පුළුවන්. ඊළඟට ටූත් බ්‍රෂ් හැන්ඩල් එක, ටූත් බ්‍රෂ් එක charge කරන්න අවශ්‍ය මයික්‍රෝ USB charging cable එකක් සහ අවසාන වශයෙන් සම්පූර්ණයෙන්ම චයිනීස් වලින් තියෙන user manual එකත් බලා ගන්න පුළුවන්. box contents විදිහට නම් බලා ගන්න පුළුවන් වෙන්නේ ඒ ටික තමයි. දැන් අපි බ්‍රෂ් හෙඩ් එක රඳවණයෙන් එළියට අරගෙන හැන්ඩල් එකේ සවි කරගමු. මේකේ බ්‍රෂ් හෙඩ් එක ඉන්ටර්චේන්ජබල්, එහෙම නැත්නම් රීප්ලේසබල්. ඒ නිසා කාලයත් එක්ක බ්‍රෂ් එකේ කේන්දි ගෙවුනොත් නැත්නම් බ්‍රෂ් හෙඩ් එකට මොනාරි හානියක් වුණොත් අලුතින් ටූත් බ්‍රෂ් එකක් මිලදී ගන්න අවශ්‍ය නැහැ. බ්‍රෂ් හෙඩ් එක විතරක් රීප්ලේස් කරලා පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ 3 pieces බ්‍රෂ් පැක් එකක් මිලදී ගත්තම කිහිප දෙනෙක්ට එක බ්‍රෂ් හැන්ඩල් එකේ හෙඩ් එක විතරක් රීප්ලේස් කරලා පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍ය දත් බුරුසුවක් එක සසඳලා බලද්දි මේක ඔසින් සහ බරිනුත් වැඩි. මිලත් කිහිප ගුණයකින් වැඩි. ඒ ගැන අපි ඉදිරියේදී කතා කරමු. මේ ටූත් බ්‍රෂ් එක අසන වශයෙන් ග්‍රෑම් 47ක් විතර බරයි. මේ ටූත් බ්‍රෂ් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ ABS ප්ලාස්ටික් වලින්. මේ ටූත් බ්‍රෂ් එකේ බ්‍රිස්ටල්ස් එහෙමත් නැත්නම් කෙන්දි ගොඩක් සිනිඳු සහ සිහින් විදිහට තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. මේ නිසා දත් දෙකක් අතර හිඩැස් වල වුණත් පහසුවෙන් පිරිසිදු කර ගැනීම හැකියාව තියෙනවා. මේ ටූත් බ්‍රෂ් එකේ බ්‍රෂ් හෙඩ් එක වයිබ්‍රේට් වෙනවා විතරයි. කෝල්ගේට් සහ ඕරල් බී ලගේ ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂ් වල වගේ රොටේටිංగ్ ෆන්ක්ෂන් එකක් බලා ගන්න පුළුවන් කමක් නැහැ. බ්‍රෂ් හැන්ඩල් එකේ මේ වගේ ටෙක්ස්ට් එකක් ලබා දීලා තියෙනවා. ඒ නිසා අල්ලනකොට අතට හොඳ grip එකක් ලැබෙනවා සහ ලේසියෙන් ලිස්සන්නේ නැහැ. මේ ටූත් බ්‍රෂ් එකේ ස්පීඩ් මෝඩ්ස් දෙකක් තියෙනවා. ස්ටෑන්ඩඩ් සහ ජෙන්ටල් මෝඩ් එක කියලා. ස්ටෑන්ඩඩ් මෝඩ් එකේදී වයිබ්‍රේටිං ස්ට්‍රෙන්ත් එක වැඩි සහ ජෙන්ටල් මෝඩ් එකේදී වයිබ්‍රේටිං ස්ට්‍රෙන්ත් එක අඩුයි. සංවේදී දත් සහ විදුරු මස් තියන අයට මේ මෝඩ් එක සුදුසුයි. පා බටන් එක එකපාරක් සහ දෙපාරක් ක්ලික් කරලා මේ මෝඩ්ස් දෙක අතර මාරු වෙන්න පුළුවන්. ඒ මෝඩ්ස් දෙක සඳහා මේ වගේ ඉන්ඩිකේටර් LEDs දෙකක් වගේම බැටරි ලෙවල් එක ඉන්ඩිකේට් කරන්න තව බැටරි අයිකන් එකක් සහිත LED එකක් බලා ගන්න පුළුවන්. RPM 16500ක වගේ high frequency vibration එකක් මේ T100 ටූත් බ්‍රෂ් එකේ අඩංගු වෙනවා. මේ ටූත් බ්‍රෂ් එකට තියෙන්නේ micro USB charging port එක. Type C port එකක් තිබ්බොත් ෆෝන් එක charge කරන කේබල් එකෙම පහසුවෙන් මේක charge කරන්න පුළුවන්. micro USB port එකක් දුන්න එක නම් මේ ටූත් බ්‍රෂ් එකේ තියෙන පොඩි disadvantage එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. මේ ටූත් බ්‍රෂ් එකට IPX7 waterproof rating එක තියෙනවා. අනිවාර්යයෙන්ම මේ වගේ ටූත් බ්‍රෂ් එකකට නම් තියෙන්න ඕනේ, නැත්නම් හොදන්න එහෙම අමාරු වෙන නිසා. ඊළඟට මේ ටූත් බ්‍රෂ් එකේ විශේෂ ෆීචර් එකක් ගැන කතා කරද්දී ඔයගේ දත් ටික කොටස් 4කට මේ වගේ බෙදලා
තප්පර 30 බැගින් කඩ විනාඩි 2කට දත් මැද ගන්න පුළුවන්. විනාඩි 2කට පස්සේ ස්වයංක්‍රීයවම මේ ටූත් බ්‍රෂ් එක ක්‍රියාවිරහිත වෙනවා. මේ නිසා වැඩි වෙලාවක් දත් මැදලා දත්වලට සහ විදුරු මස් වලට හානි වෙන එක වළක්ව ගන්න පුළුවන්. ටූත් බ්‍රෂ් එකේ මිලිඇම්පියර් 700ක බැටරි එකක් තමයි අන්තර්ගත වෙන්නේ සහ ඒක සම්පූර්ණයෙන්ම charge වෙන පැය 4කට ආසන්න කාලයක් ගත වෙනවා කියලා සහ එක charge එකකින් ආසන්න වශයෙන් දවස් 30ක විතර බැටරි life එකක් ලබා ගන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා. මේ ටූත් බ්‍රෂ් එකකින් මොන වගේ බැටරි life එකක් ලබා ගන්න පුළුවන්ද කියලා පාවිච්චි කරලා description එකේ update කරන්න අනිවාර්යයෙන්ම check කරන්න. මේ ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂ් එකෙන් දත් මදිනකොට සාමාන්‍යයෙන් කරනවා වගේ උඩරිම වැරදාලා හයියෙන් මදින්න හොඳ නැහැ. විදුරු මස් වලට එකෙන් හානියක් වෙන්න පුළුවන්. සාමාන්‍ය විදිහට හෙමින් මදින එකම ප්‍රමාණවත්. සුපුරුදු ටූත් බ්‍රෂ් එකක් වෙනුවට මේ ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂ් එක පාවිච්චි කරලා දත් මදින එකේ වාසි කිහිපයක්ම තියෙනවා. සාපේක්ෂව දත්වල තියෙන මැලියන් එහෙම ඉවත් කරලා හොඳට පිරිසිදු කරගැනීම හැකියාව තියෙනවා සහ විදුරු මස් වලටත් ගොඩක් හොඳයි. මේ ටූත් බ්‍රෂ් එකෙන් කාර්යක්ෂමව දත් මදින නිසා කාලයක් ඉතුරු කර ගන්න පුළුවන්. ඊට අමතරව දත් මදිනකොට වට වෙනම එක්ස්පීරියන්ස් එකක් ලබා ගන්න මේ වගේ ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂ් එකක් මිලදී ගන්න පුළුවන්. අවසාන වශයෙන් මිල ගැන කතා කරද්දී සාමාන්‍ය ටූත් බ්‍රෂ් එකක මිලට වඩා 25 ගුණයකින් විතර මේ T100 ටූත් බ්‍රෂ් එක මිලෙන් අධිකයි. සහ ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂස් වලින් මිලෙන් අඩුම ඔප්ෂන් එකක් තමයි T100 කියන්නේ. ලංකාවේදී මේ Xiaomi Mijia T100 ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂ් එක අසවන වශයෙන් රුපියල් 2500 3000 අතර මිලකට තමයි අලෙවි වෙන්නේ. ඔයාටත් අලුත් විදිහකට දත් මදින්න අවශ්‍යයි නම් සහ දැන් පාවිච්චි කරන normal ටූත් බ්‍රෂ් එක මදි වගේ කියලා හිතෙනවා නම් මේ T100 ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂ් එක වට හොඳ ඔප්ෂන් එකක් වෙයි. මේ ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂ් එක ඔයාටත් මිලදී ගන්න අවශ්‍යයි නම් links පහළ description එකේ දාලා තියානම් check කරගන්න. වීඩියෝ එක ඔයාට වැදගත් වුණා නම් like කරන්න, subscribe කරන්න ටෙක් හාකම් YouTube channel එකට. හම්බෙමු තාත අලුත් වීඩියෝ එකකින්.